අද අපි අපේ ඩ්‍රෝන් එක රිපෙයාර් කරන්න හදන්නේ. මේක ඩ්‍රොප් ඩැමේජ් එකක් වෙලා එක ආම් එකක් කැඩිලා තියෙනවා. අපි ස්ටෙප් බයි ස්ටෙප් මේ දේ කරන විදිහ බලමු. මේ ආම් එක තමයි අපි ඩැමේජ් වෙලා තියෙන්නේ. ගම් ගාලා අලවන එකට වැඩිය ගොඩක් සාර්ථකයි අලුතෙන්ම ආම් එකක් රීප්ලේස් කරන එක. මොකද මේක ෆ්ලයි කරනකොට ගොඩක් උසකින් ගමන් කරන හින්දා. මුලින්ම අපි මේ විදිහට ආම්ස් හතරම අන්ෆෝල්ඩ් කරගෙන මුලින්ම මේකේ උඩ කොටස ඉවත් කරගන්න ඕනේ. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වගේ රිපෙයාර් එකක් කරනකොට අනිවාර්යයෙන්ම බැටරිය ඉවත් කරගෙන තියාගන්න ඕනේ. අපිට ඩ්‍රෝන් එකේ යටපැත්ත බැලුවම පේනවා මේ විදිහට පොඩි ඇන හතරක් තියෙනවා. අපි මුලින්ම ඒ ඇන හතර තමයි ඉවත් කරගන්න ඕනේ. මේ දෙයට විශේෂයෙන් කියන්න ඕන හරියටම ගැලපෙන ටූල් එක පාවිච්චි කරන්න. මොකද ගොඩක් පොඩි ඇන තමයි මේකේ තියෙන්නේ. නොගැලපෙන ටූල් එකක් පාවිච්චි කරොත් ඒ ඇන ඩැමේජ් වෙලා අපහු ගලවන්න බැරි තත්ත්වයට වෙන්න පුළුවන්. ඩ්‍රෝන් එක යටපැත්තෙන් අපි මේ විදිහට ඇන්ටනා කේබල් එක රිමූව් කරගන්න ඕනේ. ඒක ටිකක් ප්‍රවේශමෙන් කරගන්න ඕනේ. ඒක ප්ලග් කරන ටයිප් විදිහට තියෙන්නේ. ඒ කේබල් එක ඩ්‍රෝන් එක ඇතුලෙන් අනිත් පැත්තෙන් ගන්න ඕනේ. එතකොට තමයි සම්පූර්ණයෙන්ම ආම් එක රිමූව් කරගන්න පුළුවන්. රිමූව් කරන්න හදන ආම් එකේ මෝටර් එකට එන වයර් තුන මේ විදිහට අපි රිමූව් කරගන්නවා.
මේ තියෙන්නේ අපේ ඩැමේජ් වෙලා තියෙන ආම් එක. ඒක ඩ්‍රෝන් එකට ජොයින් වෙන තැනින්ම තමයි කැඩිලා තියෙන්නේ. අපිට කොහොමවත් මේ තියෙන කන්ඩිෂන් එකේ මේක පාවිච්චි කරන්න බෑ. ඒ නිසා තමයි අපි අලුත් එකක් දාන්නේ. මේ තියෙන්නේ අපි රීප්ලේස් කරන්න හදන අලුත් ආම් එක. මේකේ මෝටර් එකත් එකමයි ආම් එක එන්නේ. අපිට ප්‍රොපලර්ස් නම් පරණ එකෙන් ගලවලා තමයි මේකට හයි කරගන්න වෙන්නේ.
Thank you.